අයිබෝන් හැමෝටම ICT and English with Dhanushka YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි මොබයිල් ෆෝන් එකෙන් ප්‍රසන්ටේෂන් එකක් හදනකොට ඒ ප්‍රසන්ටේෂන් එකට ඩිසයින් එකක් දාන්නේ, තීම් එකක් දාන්නේ, ඒ වගේම ට්‍රාන්සිෂන් කොහොමද දාන්නේ, ඊට අමතරව ඇනිමේෂන් කොහොමද අපි දාන්නේ කියලා. ඒතර මීට කලින් මම කොහොමද ප්‍රසන්ටේෂන් එකක් මූලිකව හදාගන්නේ කියලා ඔයාලට වීඩියෝ එකකින් කියලා දුන්නා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලා මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහලින් දාලා තියෙනවා මම ඒකේ ලින්ක් එක. ඒක බලන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනි මොබයිල් ෆෝන් එකේ ඔෆිස් තියෙනවා පැකේජ් එක. රයිට්? ඒ ඔෆිස් කියන එක සර්ච් කරලා මේ විදිහ ඔෆිස් එක ඕපන් කරගන්න ඕනි. එතකොට මේකේ මේ මැද තියෙනවා ප්ලස් මාක් එකක්. ඒ ප්ලස් මාක් එක ක්ලික් කරාම ක්වික් කැප්චර් ඒ ටික මම කලින් ඔයාලට විස්තර කරා වීඩියෝ එකේ. එතන මෙතන create කියන තැන Word, Excel, PowerPoint, Forms කියලා තියෙනවා. PowerPoint කියන තැන ක්ලික් කරන්න. PowerPoint කියන තැන ක්ලික් කරාම මේ විදිහ options හතරක් එනවා. ඒකේ blank presentation කියන එක ගන්න. ගත්තට පස්සේ මේ විදිහ presentation එක open වෙනවා. එතකොට file will be created කියලා මේක automatically drive එකේ save වෙනවා. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ ඔයාලට. save කරේ නැහැ කියලා මේකේ තියෙන ඒවා නැති වෙන්නේ නැහැ. රයිට්. එතකොට මේ විදිහ තමයි වින්ඩෝ එක පෙන්වන්නේ, ස්ක්‍රීන් එක පෙන්වන්නේ ෆෝන් එකේ. එතකොට දැන් ඔයාලට පේනවා එක ස්ලයිඩ් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනින් අපිට පුළුවන් මේ මෙතන කොනේ තියෙනවා දකුණු අත්ත පැත්තේ කොනේ ඔයාලට පේනවා කමෙන්ට්ස් කියන එකට පහලින් ප්ලස් මාක් එකක්. ඒ ප්ලස් මාක් එක ක්ලික් කරාම අලුතෙන් ස්ලයිඩ්ස් ඇඩ් වෙනවා. මම දැන් මේකට ස්ලයිඩ්ස් කීපයක් මේ විදිහ ඇඩ් කරගත්තා. ස්ලයිඩ් 4ක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම මේ පළවෙනි ස්ලයිඩ් එක උඩ ක්ලික් කරනවා. දැන් ඔයාලට පේනවා මෙතන කොනේම තියෙනවා රයිට් කොනේම තියෙනවා පහලින් අප් ඇරෝ එකක් උඩ පැත්තට වෙන්න පොඩි ඇරෝ එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම මෙතන ස්ක්‍රීන් එක මේ විදිහට වින්ඩෝ එක පොඩි වෙලා යටින් කෑල්ලක් එනවා. රයිට්. එතන තියෙනවා මෙතන හෝම් කියලා. හෝම් කියන තැන මෙතන ඇරෝස් දෙකක් වගේ තියෙනවා. ඒක උඩ ක්ලික් කරාම ඔයාලට පේනවා insert, draw, design, transitions, animations, slideshow, review, view කියලා එනවා. ඒතර මම අද ඔයාලට මේකේ කියලා දෙන්නේ ඩිසයින් එකයි, transition එකයි, animation එකයි ගැන. එහෙනම් අපි බලමු ඉස්සෙල්ලාම කොහොමද ඩිසයින් එකක් දාන්නේ කියලා. මෙන්න ඩිසයින් කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙතන format background themes කියලා options දෙකක් තියෙනවා. themes කියන එක උඩ ක්ලික් කරාම මේ විදිහ themes තියෙනවා. අපිට පුළුවන් මෙතනින් කැමති එකක් select කරලා add කරගන්න. මම මෙතනින් එකක් select කරනවා. face කියන එක මම ගන්නවා. select කරාට පස්සේ දැන් ඔන්නේ theme එක add වෙලා තියෙන්නේ. format background කියන එකේදී අපිට මේකේ තියෙන colors වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට මේ colors ගැලපෙන්නේ නැහැ වගේ හිතෙනවා නම් මෙතනින් අපිට colors මාරු කරගන්න පුළුවන්. මම මේ විදිය තියෙන default colors එකම set කරනවා. ඊට පස්සේ මෙතන පහළ තියෙන arrow එක click කරාම අපිට මේ විදිහට ආය හිටපු window එකට වෙන්න පුළුවන්. right? දැන් ඔන්න පේනවා හැම theme එකකටම වැටලා තියෙනවා slide එක. හැම slide එකකටම වැටලා තියෙනවා අපි select කරපු design එක. right? එහෙම තමයි අපි design එකක් දාගන්නේ. මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති ඒක. ඊළඟට අපි බලමු කොහොමද transition එකක් දාන්නේ කියලා. ආයෙත් මම මෙතන පොඩි arrow එක click කරනවා. ඊට පස්සේ design කියන තැන click කරලා මෙතන තියෙනවා transitions කියලා option එක ඒක උඩ click කරනවා. transition කියන එක click කරාම මෙතන apply to all කියලා option එකක් තියෙනවා. අපිට එකම transition එක හැම එකටම apply කරන්න පුළුවන්. නැත්නම් එක එක තෝරලා දාන්නත් පුළුවන්. මෙතන transition effects කියන තැන සමහර ඒවා තියෙනවා. අපි ප්‍රීමියම් එකට ගියොත් තමයි ඒවා වැඩ කරන්නේ. දැන් උදාහරණයක් විදිහට mob කියන එක තියෙනවා. ඒක ක්ලික් කරාම මෙන්න මේ විදිය මැසේජ් එකක් එනවා. එතකොට මේ අන්ලොක් කරන්න ඕනේ. එතකොට අන්ලොක් කරාම ප්‍රීමියම් පැකේජ් එක ගත්තොත් තමයි අපිට ඒක යූස් කරන්න පුළුවන්. මම බැක් වෙනවා. මම ආයේ transition effects වලට කියලා මෙතන තියෙන අනිත් ඒවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම දෙනවා මේ මෙතනින් right shape කියන එක දෙනවා. right? එතකොට effect options කියලා එකක් එනවා. එතනින් අපිට පුළුවන් මේ shape එක diamond ද plus ද in and out එකක්ද ඒ විදිහට වෙනස් කරන්න. මම diamond කියන එක දෙනවා. right? ඊට පස්සේ මෙතන තියෙනවා apply to all කියලා. apply to all කියන තැන click කරාම මේක දැන් මම presentation එකේ add කරලා තියෙන slide ඔක්කොම apply වෙනවා. right? ඊට හොඳයි දැන් අපි transition එක add කරගත්තා. දැන් අපි බලමු ඒක කොහොමද play වෙන්නේ කියලා. ඔයාලා දන්නවා. මෙතන presentation එක slide show දාන icon එක තියෙනවා. bucket එක වගේ තියෙන එක උඩ click කරාම බලන්න
අපි දාපු ට්‍රාන්සිෂන් එක මේ විදිහට වැඩ කරනවා. right. ඒ විදිහට අපිට පුළුවන් ස්ලයිඩ් එකෙන් ස්ලයිඩ් එකට මේවා කරන්න. එතකොට මේ ප්‍රසන්ටේෂන් view එකෙන් අයින් වෙන්න නම් මෙතන බකට් එකේ තියෙන close button එක icon එක right කතරයක් වගේ තියෙන ඒක ක්ලික් කරාම අපිට ආයේ සාමාන්‍ය තිබ්බ view එකට වෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු කොහොමද ඇනිමේෂන්. හොඳයි දැන් අපි බලමු කොහොමද අපි ඇනිමේෂන් එකක් පාවිච්චි කරන්න කියලා. මම මේකේ double tap to add title කියලා තියෙනවා. දෙපාරක් ක්ලික් කරාම අපිට text add කරන්න පුළුවන්. මම මෙතන welcome කියලා type කරනවා. ඊට පස්සේ මේක ඇනිමේෂන් එකක් දානකොට අපිට ඒ සිලෙක්ට් ටෙක්ස්ට් එක සිලෙක්ට් කර කර ඉන්න ඕනේ. අපි මෙහෙම කර්සර් එක තියලා තියෙනවා නම් ටෙක්ස්ට් එක ගාව ඒකට ඇනිමේෂන් එක ඇඩ් කරන්න පුළුවන්. මම මෙතනින් බැක් වෙලා ආයෙත් මෙතන ඇරෝ එක උඩ ක්ලික් කරනවා. හෝම් එක උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා ඇනිමේෂන් කියලා. ඇනිමේෂන් කියන තැන ක්ලික් කරාම එතන ඔප්ෂන්ස් තුනක් තියෙනවා. entrance effects, emphasis effects, exit effects කියලා. එතකොට entrance කොළ පාටේ වලින් තියෙන අපි ඇනිමේෂන් එක අපි ක්ලික් කරනකොට ඇනිමේෂන් එක වැඩ කරනවා. emphasis කියන ඒ වලින් වෙන්නේ අපි මොකක් හරි දෙයක් තියෙන දෙයක් අපිට ඒක highlight කරලා පෙන්වන්න පුළුවන්. exit effects වලින් වෙන්නේ අපි play කරද්දී ඇනිමේෂන් එක අයින් වෙලා යන එක. එතකොට මම මෙතන entrance effect එකක් විදියට fly in කියන එක තෝරනවා. එතකොට පේනවා ඔයාලට සාමාන්‍ය අපි desktop එකේ laptop එකේ වැඩ කරනකොට මේවා වෙනවා වගේ මේකේ ඇනිමේෂන් එක ඇඩ් වෙලා කියලා පෙන්නනවා. right මම back වෙලා මේකත් මම ඔයාලට play කරලා පෙන්නන්නම්. මම දැන් play කරා. right ඔන්න presentation එක play වෙනවා. ඉස්සෙල්ලා මම transition එක දාලා තිබ්බා. right මේ විදිහ ක්ලික් කරනකොට ඔයාලා දැක්කා welcome කියලා ඇනිමේෂන් එක වැඩ කරා. right ඒ විදිහ පුළුවන් අපිට ඇනිමේෂන් එකක් ඇඩ් කරන්න. මෙහෙම අපි ස්ක්‍රීන් එක ඉස්සරහටයි පස්සටයි ස්වැප් කරනකොට ප්‍රසන්ටේෂන් එක ප්ලේ වෙනවා. right ඔන්න වෙල්කම් කියලා ඇනිමේෂන් එක වැඩ කරා. right හරි. එතන මේ එක්සිට් වෙන්න ඕන නම් කලින් කිව්ව විදිය මේ විදිය මේ අයිකන් එක උඩ කතරේ තියෙන බකට් එක වගේ තියෙන එක උඩ ක්ලික් කරන්න. right හරි. මම හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද ඩිසයින් එක දාගන්නේ. ඒ වගේම ඇනිමේෂන් එකක් දාගන්නේ. ඊට අමතරව ට්‍රාන්සිෂන් කොහොමද මොබයිල් ෆෝන් එකෙන් හදනකොට ප්‍රසන්ටේෂන් එක ඇඩ් කරගන්නේ කියලා. එතකොට මේක ඔටෝමැටිකලි සේව් වෙනවා. ඒකෙන් ඉඳන් බය වෙන්න දෙයක් නැහැ. මම කරපු එක සේව් වුණාද නැද්ද කියලා මේව කරගන්න. හරි කලින් වීඩියෝ එකෙත් මම ඒක ඔයාලට කියලා දුන්නා. ඊට අමතරව මේකේ තියෙන ටූල්ස් ගොඩාක් ඔයාලට මම කියලා දුන්නා. ට්‍රයිත් ඔන්න ඇනිමේෂන් එකට ගියා. හෝම් එකට ගියා. ඇනිමේෂන් කියන තැන ක්ලික් කරාම මේ ඔප්ෂන්ස් ටික පෙන්නනවා. දැන් මෙතන ඔප්ෂන් පෙන්වන්නේ නැත්තේ අනිවාර්යෙන් ඇනිමේෂන් එක දාන්න යනකොට මතක තියාගන්න අපි ටෙක්ස්ට් එකක් ටයිප් කරලා ඒක ගාව ලින්ක් වෙන කර්සර් එක තියලා තමයි අපි මෙතන යන්න ඕනේ. නැත්නම් මේ විදිය පෙන්වන්නේ නැති වෙයි. right ඒකත් මතක තියාගන්න. එහෙනම් මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. තවත් මොබයිල් ෆෝන් එකෙන් මේ විදිහට PowerPoint එකේ කොහොමද අපි වැඩ කරන්නේ කියලා වීඩියෝ එකකින් හම්බෙමු.